හොඳයි. මේ තමයි බිට්කොයින් ගැන කතා කරන 4 වෙනි වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ එකට කලින් ඔයාලා මීට කලින් මේ වීඩියෝ එක පළවෙනිට බලනවා නම් මීට කලින් වීඩියෝස් 3ක් කරලා තියෙනවා බිට්කොයින් ගැන. අලුතෙන් ඉගෙන ගන්න කට්ටියට. ඉතින් ඒ වීඩියෝ 3 ඔයාලට බලන්න පුළුවන්. මෙතන මේ දකුණු පැත්තේ උඩ ක්ලික් කරන්න. එහෙම නැත්නම් වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් බලන්න. ඉතින් වීඩියෝ පටන් ගත්තෙම කියන මොන හරි ප්‍රශ්නයක් තිබුණොත් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් හතරවෙනි වීඩියෝ එකේදී මම කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ coinmarketcap.com කියන වෙබ්සයිට් එක ගැන. මේ coinmarket.com කියන්නේ සාමාන්‍ය බිට්කොයින් ගැන හදාරන සහ බිට්කොයින් ට්‍රේඩිං මොන හරි ඒ වගේ දෙයක නිරත වෙන ඕනම කෙනෙක් පාවිච්චි කරන වෙබ්සයිට් එක. අපිට මේ coinmarketcap වෙබ්සයිට් එකෙන් ගන්න පුළුවන් ඩීටේල්ස් විශාල ප්‍රමාණයක් තියෙනවා. ඒ තමයි කවුරු කෙනෙක්ට පුළුවන් බලාගන්න බිට්කොයින් කොච්චර ප්‍රමාණයක් මේ වෙද්දි තියෙනවද, සාමාන්‍ය මිල කොහොමද, ඊළඟට අපි මාකට් කැප් එක කියලා කියන. එහෙම නැත්නම් දැනට තියෙන එක කොයින් එක වටිනාකම වැඩි කරනවා දැනට තියෙන කොයින් ප්‍රමාණය. අන්න ඒක බලා ගන්න පුළුවන් මාකට් කැප් එක. ඉතින් ඒ වගේම සාමාන්‍යයෙන් හොඳ කොයින් එකක් නම් අනිවාර්යයෙන් මේ මාකට් කැප් එකේ ලිස්ට් වෙලා තියෙනවා හොඳ තැනක. මේ රෑන්ක් එකක් තියෙනවා. ඉතින් අන්න ඒවා ගැන පොඩ්ඩක් අපි කතා කරමු. ඉතින් මේක කොයින් මාකට් කැප් එකට ගිය ගමන් කෙනෙක්ට මේ වගේ තමයි බලන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒකෙදි ක්‍රිප්ටෝ කරන්සිස් කියලා තියෙනවා මේ වගේ නේම් එක සහ මෙතන හැෂ් එකකින් දක්වන්නේ රෑන්ක් එක. ඉතින් මේක බිට්කොයින් තමයි අංක 1ට දෙන්නේ මේ ක්‍රිප්ටෝ කරන්සිස් වලින්. ඉතින් මේ අංක 1 දෙන විදිහ තමයි මාකට් කැප් එක අනුව තමයි වර්ග කරන්න. මාකට් කැප් එක දෙන්නේ මෙතන තියෙන මේ ප්‍රයිස් එක දැනට තියෙන මේ සප්ලයි එක. එහෙම නැත්නම් තියෙන සම්පූර්ණ බිට්කොයින් ප්‍රමාණයෙන් වැඩි කරාම එන මුදල තමයි මෙතන තියෙන්නේ. ඉතින් ඒ අනුව තමයි මේක රෑන්ක් කරලා තියෙන්නේ. ඉතින් බිට්කොයින් වලට අමතරව තව ඉතේරියම්, රිපල්, බිට්කොයින් කැෂ් වගේ විශාල ප්‍රමාණයක් කොයින්ස් තියෙනවා. ඉතින් අනිවාර්යෙන් ඔයාලා මොකක් හරි අපි හිතමුකෝ මොනවා හරි කොයින් එකක ඉන්වෙස්ට් කරන බිට්කොයින් ඇරුණම හෝ වෙන මොකක් හරි කොයින් එක අනිවාර්යෙන්ම මේ කොයින් මාකට් එකේ කැප් එක බලා ගන්න පුළුවන්. ඒක හොඳ ජෙනුයින් මොකක් හරි ප්‍රොජෙක්ට් එකක් එක්ක යන කොයින් එකක් නම් ඒ වගේම තමයි අපිට මේ කොයින් මාකට් කැප් එක තව බලා ගන්න පුළුවන් දෙයක් තමයි මේ මාකට් කැප් එක ප්‍රයිස් එක, මේ ඊළඟට මේ සර්කියුලේෂන් සප්ලයි එක, වොලියුම් එක. ඉතින් ඒ වගේ දේවල් බලා ගන්න පුළුවන්. මේ change 24 hours කියලා තියෙන්නේ පහුගිය පැය 24 තුළ වැඩිවීම හෝ අඩුවීම. ඉතින් මේ කොළ පාටින් දක්වලා තියෙන්නේ බිට්කොයින් වල මිල 100ට කීයකින් පහුගිය පැය 24 තුළ වැඩි වුණාද කියලා. ඉතින් මෙතනදී රතු පාටින් දක්වලා තියෙන්නේ මේ ඉතේරියම් අඩුවීමක්. කියන්නේ 100%කින් 1.38කින් මිල අඩු වෙලා කියලා තමයි පෙන්වන්නේ. ඉතින් අපිට තව දෙයක් මේකේ බලා ගන්න පුළුවන් පහුගිය පැය 24 ඇතුළත කොයි කොයින් එකද මේ බිට්කොයින් වලට අමතරව තව තියෙන අනිත් කොයින් ගත්තම මොන කොයින් එකද වැඩි වෙලා තියෙන්නේ කියලා අපිට බලන්න පුළුවන්. මේ change 24 hour කියන මේක ක්ලික් කරාම වැඩිපුරම වෙනස් වීම බලන්න පුළුවන්. මේ chain link කියන කොයින් එක වැඩි වෙලා තියෙනවා 156කින්. දැන් අනිත් දේ තමයි මම මේ වීඩියෝ සීරීස් එකේදී කිසිම තැනක මේ අනිත් කොයින්ස් ගැන කතා කරේ නැහැ. හැබැයි ඒ ගැන ඉස්සරහට කතා කරන්න මේ මොකද්ද මොනවාද මේ අනිත් කොයින්ස් කියන්නේ මොනවාද අනිත් බිට්කොයින් වලට අමතරව තියෙන. ඉතින් මේක අර හතරවෙනි කොටස කියලා ගත්තා මේක අතරමැදිව කරන වීඩියෝ එකක්. ඉතින් ඒකද මම ඒ නිසා මම පොඩි පැහැදිලි කිරීමක් කරන්න. සාමාන්‍ය අනිත් කොයින්ස් කියන්නේ බිට්කොයින් වගේම තවත් ක්‍රිප්ටෝ කරන්සිස් තියෙනවා. බිට්කොයින් අපි ගන්නේ මුදල් එහා මෙහා යවන්න. ඒ අරමුණ තමයි මූලික කරගත්තේ. ඉතින් බිට්කොයින් වලට අමතරව මේ ඉතේරියම් වගේ දේවල් වෙන වෙන අරමුණු ඇතිව හදපු ක්‍රිප්ටෝ කරන්සිස්. ඉතින් මේ වගේ වටිනාකමක් තියෙනවා. ඉතින් මේ වගේත් මතක තියාගන්න ඕනේ දේ තමයි මේ දැන් මේ ඉතේරියම් කියනවාම ඉස්සර ඩොලර් 1ට 2ට තිබ්බේ. දැන් ඩොලර් 300ක් වෙලා. ඒ කියන්නේ 100 300 නෙවෙයි 300 ගුණයකින් වැඩි වෙලා තියෙනවා. ඒ කියන්නේ 130,000කින් විතර වැඩි වෙලා තියෙනවා. ඉතින් කවුරු කෙනෙක් ඒ දවස්වල ඩොලර් 1කට අරන් තිබ්බනම් ඒක රුපියල් 100ක් 150ක් විතර වියදම් කරලා අරන් තිබ්බනම් දැන් රුපියල් 45000ක් විතර වෙනවා මේ ඉතේරියම් කොයින් එක. ඉතින් ඒ වගේ තමයි අනිත් කොයින් වලත් මේ ක්‍රිප්ටෝ කරන්සිස් වල එක එක කොයින්ස් තියෙන එක එක අගයන් වලට තියෙන්නේ. දැන් අපි දන්නවා කෙනෙක්ට බිට්කොයින් එකක් ගන්නවා නම් දැන් ලක්ෂ 20ක් විතර වියදම් කරන්න ඕනි. හැබැයි ඔයාලා අනිත් මොන හරි කොයින් ගැන පොඩ්ඩක් බලනවා නම් ඔයා රිපල් වගේ එකක් බලනවා නම් රුපියල් 50ක් විතර වියදම් කරලා එක කොයින් එකක් ගන්න පුළුවන්. ඉතින් මේ හැම කොයින් එකක්ම ගත්තොත් මේ එක එක ප්‍රොජෙක්ට් මොනවා හරි ඒගොල්ලන්ගේ අරමුණ ඇතුව තමයි මේ කොයින් නිර්මාණය කරලා තියෙන්නේ.
ඉතින් ඒ වගේ ගැන ඔයාලා ඉගෙන ගන්න ඕනේ. එක ඉතේරියම් වගේ දෙයක් ගැන ඉගෙන ගන්න ඕනේ. ඒ ගැන වෙනම ඔයාලට හොයලා බලලා විස්තර හොයාගන්න ඕන තරම් Google කරලා බලන්න පුළුවන්. ඉතින් අපි මේක අතරමැදි වීඩියෝ එකක් කියලා මම කලිනුත් කිව්වා coin market cap website එක ගැන කතා කරමු. ඉතින් මේ coin market cap website එකට ගිහිල්ලා ඔයාලා බලන්න මොනවද මේකෙන් ඔයාලට ඉගෙන ගන්න පුළුවන් කියලා. ඒ වගේම තමයි මේ coin එකක මේක උඩ coin එක උඩ ක්ලික් කරාම අපිට පුළුවන් මේ coin එකේ තවත් විස්තර බලා ගන්න. ඉතින් මේක bitcoin වලට විතරක් නෙවෙයි ඕනම coin එකකට මේ විස්තර පෙන්නනවා. ඉතින් අපිට බලා ගන්න පුළුවන් coin එකේ කොච්චර coin ප්‍රමාණයක් තියෙනවද, coin එක මේ තියෙන්නේ chart එකක්. මේ coin market cap එක ඇඩ් වුණ දවසේ ඉඳන් මේ මුදල කොහොමද වෙනස් වුනේ කියන එක ගැන. ඉතින් බලන්න 2013 දී bitcoin එක ඩොලර් 135ට තිබිලා තමයි මේ 11000ට වැඩි වෙලා තියෙන්නේ. ඉතින් විශාල ප්‍රමාණයක වැඩිවීමක්. ඒ වගේම තමයි තව අපිට මේ මාකට් කියන එක ක්ලික් කරොත් බලන්න පුළුවන් කොහෙන්ද bitcoin exchange වෙන්නේ. bitcoin මුදල් වලට හරි වෙන coin වලට හරි මාරු වෙන්නේ. ඉතින් මේ ගැන සමහර වචන වලට තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. ඉදිරියේදී අපි කතා කරමු. ඉතින් ඔයාලා මේ coin market cap website එකට ගිහිල්ලා පොඩ්ඩක් බලන්න මොන වගේ දේවල්ද ඔයාලට ඉගෙන ගන්න පුළුවන් කියලා. ඉතින් මම හිතනවා මොන හරි දෙයක් මේ වීඩියෝ එකෙන් ගන්න නැති කියලා. ඔයාලා අනිවාර්යෙන් channel එකට subscribe කරන්න මතක කරන්නත් එපා. මොන හරි ප්‍රශ්නයක් තිබුණොත් comment section එකේ comment කරන්න. ඒ වගේම තමයි මේකේ ඉතිරි වීඩියෝස් ටික part 1 2 3 කොටස් ටික ඔයාලට description එකේ link ඇති. එහෙම ගිහින් බලන්න. එහෙම නැත්නම් channel එකට ගිහිල්ලා බලන්න. ඉතින් තව වීඩියෝ එකකදී හම්බෙමු.